Hi guys, ශෙවන් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් unboxing වීඩියෝ එකකට තමයි අද ඔයාලා එකතු වෙලා ඉන්නේ. මෙන්න මේ වගේ unboxing එකක් තමයි අද කරන්න යන්නේ. මෙන්න මේ package එක. මේ package එකේ තියෙනවා keyboard එකක්, mouse එකක්, ඒ වගේ set එකක්ම මේකේ අන්තර්ගත වෙනවා. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටියොත් ඔයාලට මේකේ price එකත් එක්කම දැනගන්න පුළුවන්. වීඩියෝ එක අතර මැදදී මම කියන්නම් මේකේ price එක. එරං අපි වැඩි කතා නැතුව දැන් යන් වීඩියෝ එකට. යාළුවනේ අපිට මෙන්න මේ විදිහට තමයි පැක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් අන්බොක්ස් කරමු. අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකත් එක්ක අපේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන්. අපි කීබෝඩ් එකත් ගමු එළියට. මේ තියෙන ගයිස් කීබෝඩ් එක. කීබෝඩ් එකත් අපි පැත්තකින් තියාගමු. මේක අපිට තව මවුස් පෑඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මවුස් පෑඩ් එකක්. මෙන්න මේ වගේ හෙඩ්සෙට් දෙයක් බලා ගන්නත් අපිට පුළුවන්. හෙඩ්සෙට් එක පැත්තකින් තියලා ඒ වගේම තව මේ වගේ මවුස් එකක් අපිට බලා ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ගයිස් අපිට කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. කවර් එක දාලා තියෙනවා. අපි කවර් එක අයින් කරගමු. කවර් එක පැත්තකින් තියාගත්තා. මෙන්න මේ විදිහට කීබෝඩ් එක අපිට බලා ගන්න පුළුවන්. මේක එච්චර දෙයක් නැහැ අපිට බලන්න තරම්. ඒ කියන්නේ මේක ප්ලග් කරලම තමයි අපිට බලන්න වෙන්නේ. මෙන්න මෙතන මේකේ ලාංඡනය තියෙනවා. මේකේ උඩින් ස්ටිකර් එකක් අලවලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි ඒ ස්ටිකර් දෙක ඉවත් කරගමු. මෙන්න මේ විදිහට. ලස්සන ෆිනිෂින් එකක් අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි මෙතනත් ඉවත් කරගමු. මෙන්න මේ විදිහට තමයි අපිට මේකේ ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක පිටිපස්සේ අර මේවා දෙකක් තියෙනවා. හරි. අපි දැන් මේක ප්ලග් කරමු PC එකට. දැන් මම මේ විදිහට PC එකට ප්ලග් කරගත්ත කීබෝඩ් එක. දැන් ඊට පස්සේ අපි මේකේ ලයිට් එක ඔන් කරමු. මේ වගේ ලුක් එකක් දෙන්න ඕන ඉතින් මම ස්ටෑන්ඩ් එක චුට්ටක් උස්සලා ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ලබා දෙන්නේ. ඔන්න බලන්න දැන් අපි මෙන්න මේ කී එකෙන් ලයිට් එක ඔන් කරගමු. මෙන්න මේ විදිහට තමයි අපේ ලයිට් ඉන් ගේමින් කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම හොඳයි. බජට් එකට හරියන විදිහට අපිට ලැබිලා තියෙනවා. අපි එනම් මේ විදිහටම මවුස් එකේ අන්බොක්සින් එකක් කරමු. මෙන්න මේ විදිහට අපිට මවුස් එකත් බලා ගන්න පුළුවන්. ඒකත් අපි පැක් එකකින් ගමු. පැක් එක පැත්තකින් තියාගෙන බලද්දී අපිට මෙන්න මේ වගේ මවුස් එක ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේකේ ක්ලිප් එක අයින් කරලා මේ මවුස් එකත් ප්ලග් කරමු අපේ PC එකට. අපිට මවුස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ලස්සන ලුක් එකක්. ඇත්තටම ගොඩක් හොඳයි. මෙන්න මේ ලුක් එක නම් කලර් එකත් හොඳයි. මේකේ බජට් එකට හරියන්න ගොඩක්ම හොඳයි. මේකේ ක්වොලිෆිකේෂන් එක නම් අපි ඊට පස්සේ මවුස් පෑඩ් එක ගමු අපේ. මෙන්න මේ විදිහට තමයි අපිට මවුස් පෑඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මවුස් පෑඩ් එක අන්පැක් කරමු අපි දැන්. මෙන්න මේ විදිහට අපිට අපේ මවුස් පෑඩ් එක ගන්න පුළුවන්. අපි දැන් මවුස් එක මෙන්න මේ උඩින් මේ විදිහට තියාගමු. ඇත්තටම උපිරි නිකන් ගේමින් ෆීල්ඩ් එකක් එනවා. හැබැයි මේක එච්චර ගණන් නෑ. මම දැන් හෙඩ්සෙට් එකත් අන්පැක් කරලා ඔයාලට කියන්නම් මේකේ මිල. මෙන්න මේ විදිහට තමයි අපිට හෙඩ්සෙට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි හෙඩ්සෙට් එකේ පැක් එකත් අයින් කරගෙන හෙඩ්සෙට් එක ගැන බලමු. හෙඩ්සෙට් එකේ මෙන්න මේ වගේ ලුක් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තම ලස්සන ලුක් එකක් තියෙනවා මේකේ. මෙන්න මේ විදිහට අපිට මයික් එක ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ඇත්තටම හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ඇති කියලා මම විශ්වාස කරනවා. අපි බලමු.
ලයික් බටන් එකත් ප්‍රෙස් කරලා යන්න. ඒ වගේම Q&A එකට අවශ්‍ය ඔයාලට තියෙන හැම ප්‍රශ්නයක්ම පාලින් කමෙන්ට් කරලා යන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම goodbye.